Hi guys, ඉතින් ඔන්න අද මං ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියන්නේ කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. හරි එහෙනම් දැන් අපි බලමු YouTube channel එක කොහොමද හදන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ට දැන් මතක් වෙයි අපිට කම්පියුටරයක්, ලැප්ටොප් එකක්, හොඳ කැමරාවක් නැතුව කොහොමද අපි YouTube channel එකක් පටන් ගන්නේ කියලා. ඉතින් ඔන්න මං අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ මොබයිල් ෆෝන් එකෙන් කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. මොකද හැමෝම ළඟ මොබයිල් ෆෝන් එකක් තියෙනවා. ඒකෙන් අපිට YouTube channel එකක් පටන් අරගෙන ඩොලර් හොයන්න පුළුවන්. හරි එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේ ඔයාලගේ හෂා බ්‍රෝ ටෙක්නික් YouTube channel එක. හැමෝම වීඩියෝ එකට යන්න කලින් අපේ පවුලට තාම එකතු වෙලා නැත්තම් යට තියෙන subscribe button එක ක්ලික් කරලා එහා පැත්තේ bell icon එක ක්ලික් කරලා අපේ පවුලට දැන්ම එකතු වෙන්න. මේ ඔයාලගේ හෂා බ්‍රෝ. හරි එහෙනම් දැන් අපි සූදානම් වෙන්නේ YouTube channel එක හදන්න. හරි එහෙනම් මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට YouTube එක ඕපන් කරගන්න ඕනේ. හරි එහෙනම් දැන් මම මේ විදිහට YouTube එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ දකුණු පැත්තේ යටම You කියලා ප්‍රොෆයිල් එකක් දාලා දෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහට පින්තූරයක් වැටෙනවා. එතකොට මෙන්න මේ උඩම තියෙන create channel කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ හරි එතකොට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. එතකොට මේ උඩම පික්චර් කියලා එකක් තියෙනවා. අපිට ඕන නම් ඒකට පික්චර් එකක් ඇඩ් කරන්න පුළුවන්. යට නේම් කියලා දෙනවා. ඒ කියන්නේ අපිට චැනල් එකේ නම. එතකොට මේ හැන්ඩල් කියලා තියෙන එකට ඒක එතන අපේ නිකන් ඊමේල් එක වගේ ඒක ගහපුවම චැනල් එක පෙන්වන්න ඕනේ. හරි එහෙනම් මේ මුලින්ම පික්චර් එකට අපි පික්චර් එකක් ඇඩ් කරලා බලමු. ඊට පස්සේ මෙහෙම ගැලරියට ගිහිල්ලා ගැලරියේ තියෙනවා ඕන තරම් පික්චර්ස්. අපි එතනින් තෝරගමු. හරි මම මේ ලොගෝ එක ඇඩ් කරගන්නවා. හරි ඊට පස්සේ මේ යට තියෙන save as profile picture කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට ඕන ප්‍රොෆයිල් පික්චර් එක මෙතන වැටෙනවා. ඊට පස්සේ යටින් වැටෙනවා profile photo update successfully කියලා. යට නේම් එකට මම හෂා බ්‍රෝ හින්දා මං හෂා බ්‍රෝ ටෙක්නික් කියලා සේව් කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩ තියෙන සේව් කියන බටන් එක ක්ලික් කරන්න. යටින් හැන්ඩල් කියන එක තමන් එක වැටිලා තියෙන්නේ ඒක සේව් කියලා ඔබන්න. ඊට පස්සේ මෙතන යට තියෙන ක්‍රියේට් චැනල් කියලා නිල් පාටින් තියෙන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරි ඊට පස්සේ තමන්ට ඕන චැනල් එක ක්‍රියේට් කියලා යටින් මැසේජ් එකක් වැටෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට YouTube YT Studio කියන ඇප් එක. එතකොට ඒකට ගිහිල්ලා බලද්දි අපි සේව් කරපු එක පෙන්නන මෙන්න මේ විදිහට උඩ ප්‍රොෆයිල් පික්චර් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ තමන් කලින් හදපු චැනල් එකක් පෙන්නයි. මේක තමයි මගේ හරි චැනල් එක. මේ අයිනේ තියෙන ස්විච් ඇකවුන්ට් කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් ඔය අපි හදපු යටම තියෙනවා හෂා බ්‍රෝ ටෙක්නික් කියලා යටින්ම හදපු එක. ඒක උඩ එකපාරක් ක්ලික් කරපුවාම ඒ චැනල් එක මේකට ඇඩ් වෙනවා. එතකොට මේ බලන්න එතකොට ඒක අපි හදපු චැනල් එක මේක වෙනවා. හරි එහෙනම් මේ විදිහට තමයි අපි චැනල් එක හදාගන්නේ. එහෙනම් මේ විදිහට තමයි අපි චැනල් එක හදාගන්න ඕන. මේ විදිහට කරලා මං ඒ ඉස්සරහට බලාපොරොත්තු වෙනවා චැනල් එක කොහොමද වෙරිෆයි කරන්නේ කියලා දාන්න. හරි එහෙනම් දැන්ට අපි සමුගන්නට කලින් දෙයක් කියන්න ඕනේ. මේ චැනල් එක මෙහෙම හැදුවට මේක හරියටම හදන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේකේ ප්‍රොෆයිල් පික්චර් එක ලොගෝ එකක් හරියට හදලා ඒ නම හරියට දාලා එතකොට මේකට දාන්න ඕන ඩිස්ක්‍රිප්ෂන් එකක් එහෙම දාලා එව්ව එහෙම හදලා තමයි මේක හදන්න ඕනේ. ඔයගොල්ලන්ට තේරෙනවද ඉතින් එහෙම හදන්න? හරි එහෙනම් ඔන්න ඔය විදිහට තමයි චැනල් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. මම ඉස්සරහට කොහොමද චැනල් එකක් හරියටම වෙරිෆයි කරන්නේ, එතකොට චැනල් එකට කොහොමද හරියටම ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරන්නේ, පෝස්ට් එකක් දාන්නේ, එතකොට තම්නේල් එකක් කොහොමද හදන්නේ, අන්න ඒ වගේ වීඩියෝ අරගෙන මං ඉස්සරහට එන්න බලාපොරොත්තු වෙනවා. තවත් අන්බොක්සිං වීඩියෝත් අරගෙන මං ඉස්සරහට එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ කොහොමද මොබයිල් ෆෝන් එකෙන් YouTube channel එකක් හදන්නේ කියලා. හරි එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙමු. මේ ඔයාලගේ හෂා බ්‍රෝ YouTube channel එක. Goodbye..